ආයුබෝවන් ඔබ සියලුම දෙනාට පුර පසළොස්වක පොහොය දිනය. ඉතින් අපි මීට දවස් දෙකකට කලින් පෝස්ට් එකක් දැම්මා අපිට එක ගෙදරකින් කෑම පාර්සල් පහක් මේ ලබා දෙන්න කියලා බෝසෙවණට. ඒ අනුව ඉතින් අද දවසේ අද උදෑසන 7 ඉඳලා 8 වෙනකොට අපිට කෑම 500ක් විතර ලැබිලා තියෙනවා. මේ වෙලාවේ අපි ඒ නේට පටවන ගමන් ඉන්නේ. අපිට කෑම පාර්සල් ලබා දුන්නු පින්වතුන්ට ආශිර්වාද කරනවා, පින් දෙනවා. මේ කෑම පාර්සල් ටික සකස් කරලා මේ මිනිස්සුන්ගේ දාඩිය මහන්සියෙන් හම්බ කරගත්ත ධනයෙන් සකස් කරලා අපිට මේ කෑම පාර්සල් ටික ලබා දුන්නට ඉතින් හැමෝටම පින් දෙනවා. ඔරිය අපිට ලබා දුන්නේ අලුත්ගම සනුක සමන් මහත්මයා තමයි අපිට අද දවසේ කෑම ටික ගෙනියන්න මේ ලොරිය ලබා දුන්නේ. ඉතින් අපේ සනුක ආයතනයේ අපේ සමන් ව්‍යාපාරික සමන් මහත්මයාටත් අපි ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි ඉසුරු මහත්මයා තමයි අපිට මේ වාහනේ ලබා දෙන්නේ ඔබට යන්න ඒ පහසුකම ලබා දෙන්න. කෑම ටික ලබා දුන්නු ආදරණීය අම්මලා තාත්තලාට අලුත්ගම මේ ප්‍රදේශවල අවට හැම දෙනාටම බොහොමත්ම පින් ආශිර්වාද කරනවා. මේ කෑම ටික අපිට කෑම 2500ක් සකස් කරලා එක ගෙදරකින් 5 10 100 200 300 පාර්සල් බොහොමත්ම පිරිසිදුව සකස් කරලා මේ විදිහට අපිට ලබා දුන්නා. ඉතින් හැම දෙනාටම බොහොම පින් කියලා ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා.